අපිට තරඟ දෙකකදී අපි කාසී වාසිය ජයග්‍රහණය කරලා ඇයි අපි මුලින් පන්දුවට පහර දෙන තීරණය කරේ? අන්‍යෝන්‍ය ට්‍රස්ට් එක. එහෙම නැත්නම් අනිත් ප්ලේයර්ව ට්‍රස්ට් කිරීමේ හැකියාව ගිලිහිලා කියලා එහෙම නැත්නම් නැති වෙලා කියලා හැඟීමක් මට දැනෙනවා. ලකුණු ලබා ගැනීම නොහැකිවීමත් එක්ක වෙන විකල්පයක් හොයනවට වඩා අපි හොයා ගන්න ඕනේ ඇයි අපිට වැරදුනේ. Now showing that he's still got a massive role to play in Sri Lankan cricket. Perfect. Oh, the extra delivery as well. It's Piper. මම අද කතා කරන්න ආවේ ශ්‍රී ලංකා කණ්ඩායමත් ඒ වගේම එංගලන්ත කණ්ඩායමත් අතර T20 තරඟාවලිය 3-0ක් ලෙස පරාජයට පත් වෙලා ඉවරයි ශ්‍රී ලංකා කණ්ඩායම. නමුත් ඒ තරඟාවලියෙන් පසුව දැන් ශ්‍රී ලංකා කණ්ඩායමට එක්දින තරඟ තුනකට සහභාගී වෙන්න තියෙනවා. ඉතින් අපි තරඟාවලියක් පෙරදුනා කියලා ඊළඟ තරඟයට යනකොට ඒ පරාජය වෙච්ච මානසිකත්වයෙන් හෝ එහෙමත් නැත්නම් ඒ යම් තැන්වල දුර්වලතාවයන් හඳුනාගෙන ඒකට පිළිතුරු සපයන්නේ නැතුව අනිත් තරඟාවලියට ගියොත් අපිට ඒ වගේම කනගාටුදායි දේවල් අත්විඳින්න වෙනවා. ඉතින් ඒක නිසා මම අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ආවේ T20 තරඟ තුනේ පිටිකරුවන් පන්දු යවන්නන් කරපු හොඳ දේවල් කරපු හොඳ නැති දේවල් ඒ වලින් අපි එක්දින තරඟයට අරගෙන යන්න ඕන මොන වගේ හොඳ දේවල්ද එක්දින තරඟය තුලදී අපි වැඩියෙන් කළ යුත්තේ මොකක්ද ඒ වගේ මට මේ තරඟාවලිය දැක්කට පස්සේ මම හිතපු දේවල් සහ මෙන්න මේ වගේ දේවල් වුණා නම් හොඳයි මොකද මම වසර 17ක පමණ කාලයක ලැබුව අත්දැකීම් එක්ක ඒ වගේම ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් සමග ඩ්‍රෙසින් රූම් එකේ ඉන්නකොට කතා බහ වෙච්ච දේවල් ඔවුන් කතා කරපු දේවල් ඒ හැමදේමත් එක්ක මම ඉගෙන ගත්ත දේ ඔයගොල්ලොත් එක්ක කතා කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් පළවෙනිම කාරණාව මම කියන්න ඕන අපි T20 තරඟ දෙකක මුලින් පන්දුවට පහර දුන්නා. නමුත් තුන්වෙනි තරඟයට යනකොටත් අපි කාසී වාසිය ජයග්‍රහණය කරා. හැබැයි අපි එතනදී තීරණය කරා අපි මුලින් පන්දු යවන්න. මම එතනින් දකින එක නෙගටිව් පොයින්ට් එකක් තමයි අපිට තරඟ දෙකකදී අපි කාසී වාසිය ජයග්‍රහණය කරලා ඇයි අපි මුලින් පන්දුවට පහර දෙන තීරණය කරේ. ඒ තීරණය කරේ කණ්ඩායමක් විදියට පිටිකරුවන් විදියට තමන්ගේ පිටිකරුවන්ගේ මානසිකත්වය හොඳටම තියෙන ඩිසිෂන් එක තමයි නායකයෙක් විදියටත් කණ්ඩායමක් විදියටත් ඒ ගත්තේ. හැබැයි තරඟ දෙකක් පෙරදුනාට පස්සේ සමහර විට අපිට පස්සේ බැට් කරොත් මේක හොඳ වෙයි කියන මතේ ඉඳගෙන අපි තුන්වෙනි තරඟයේ කාසී වාසිය ජයග්‍රහණය කරත් අපි හැදුවා ශ්‍රී ලංකා කණ්ඩායම පස්සේ පන්දුවට පහර දීලා එංගලන්ත කණ්ඩායම ලබා ගන්න ලකුණු සංඛ්‍යාව හඹාගෙන යන්න. මම එතනින් දකින මම පොසිටිව් දෙයක් දකින්නේ නැහැ. මොකද හේතුව කණ්ඩායමක් විදිහට ඩිසිෂන් එකක් ගත්තා නම් අපි මුලින් පිටිකරන යෙදීම තමයි අපේ තියෙන ස්ට්‍රොං පොයින්ට් එක කියලා අපි ඒක ට්‍රස්ට් කරලා තමයි තරඟ දෙකක්ම මුලින් පන්දුවට පහර දුන්නේ. ඉතින් එහෙම පන්දුවට පහර දුන්නට පස්සේ අපේ පරාජයත් එක්ක කිසිම හේතු සාධකයක් නැතුව අපි මුලින් පන්දු යවන්න තෝරගන්නවා කියන්නේ ක්‍රීඩකයන් තුල සහ කණ්ඩායම් සැලසුම හදද්දී එකිනෙකා අතර තියෙන අන්‍යෝන්‍ය ට්‍රස්ට් එක. එහෙම නැත්නම් අනිත් ප්ලේයර්ව ට්‍රස්ට් කිරීමේ හැකියාව ගිලිහිලා කියලා එහෙම නැත්නම් නැති වෙලා කියලා හැඟීමක් මට දැනෙනවා. මොකද එහෙම උනේ නැත්තම් පිටිකරුවන් විදියට කණ්ඩායමක් විදියට ඒ ගන්න ඩිසිෂන් එක අපිට ප්‍රූව් කරලා පෙන්වන්න පුළුවන් හැකියාවක් තියෙන්න ඕන පිටිකරන ලයිස්තු අනුව බැලුවා. ඉතින් ඒ දේ උනේ නැහැ. එතනින් මට හිතුණා කණ්ඩායමේ ක්‍රීඩාකර 11 දෙනා සහ ඩිසිෂන් එක ගත්ත හැමෝමත් එකතුලා බලනකොට තමන් ගන්නපු ඩිසිෂන්
වලට ට්‍රස්ට් කරලා ඒක බැක් කරන්න හැකියාවක් නැද්ද කියන තැන ප්‍රශ්නාර්ථයක් එක්ක මට ඉතුරුණා. මොකද පිතිකරුවන් ඔවුන්ගේ ලකුණු ලබා ගැනීම නොහැකිවීමත් එක්ක වෙන විකල්පයක් හොයනවට වඩා අපි හොයාගන්න ඕනේ ඇයි අපිට වැරදුනේ. අපි පිතිකරුවන් 6 දෙනෙක් 7 දෙනෙක් නායකත්වයේ මැනේජ්මන්ට් එක එකතු වෙලා කරන ඩිසිෂන් එක අපිට ඇයි අපේ පැත්තට හොඳ විදියට අපි පිතිකරුවන් 6 දෙනෙක් 7 දෙනෙක් නායකත්වයේ මැනේජ්මන්ට් එක එකතු වෙලා කරන ඩිසිෂන් එක අපිට ඇයි අපේ පැත්තට හොඳ විදියට කරගන්න බැරි වුණේ. අපේ අතින් වුණු මිස්ටේක් මොනවද? අපි ඒව හදාගත යුතුයි. නැත්නම් අපි ගත්ත ඩිසිෂන් එකෙන් පලා ගියනවා. එහෙම නැත්නම් අපි ගත්ත ඩිසිෂන් එක ට්‍රස්ට් කරන්නේ නැතුව අපි සියලු වැරදි අපි ගත්ත ඩිසිෂන් එක මත තියලා වෙන ඩිසිෂන් එකකට යනවා කියන්නේ කණ්ඩායමේ තියෙන අපි කියන එකට මෝරල් එක. එහෙම නැත්නම් ශක්තිය, හිතේ ශක්තිය සහ තමන්ගේ thinking pattern එකේ තියෙන ශක්තිය යම් තාක් දුරට අඩුවීමක් වගේ දැනෙනවා. ඉතින් ඒ අඩුවීමත් එක්ක එක්දින කණ්ඩායමට යන එක්දින තරඟ වලට යන එක එච්චර සුදුසු ක්‍රියාවක් නෙමෙයි. මම පෞද්ගලිකව දන්න දෙයක් තමයි අපි තරඟාවලියක් පෙරදුනොත් තවත් තරඟාවලියක් පටන් ගන්නකොට ඒ පෙරදුණු දෙයි පරාජය පැත්තක තියලා අපි කරපු හොඳ දේවල් අරගෙන අපිට කරන්න තිබුණා කියලා හිතන දේවල් අරගෙන ඊළඟ තරඟයට එහෙම නැත්නම් තරඟාවලියට යන එක තමයි සුදුසුම කාරණා. ඉතින් ඒක තමයි මම දකින දේ තරඟාවලිය පුරාම මම දැකපු නෙගටිව් දෙයක් තමයි ඒ ගත්ත ඩිසිෂන් එක. හේතුව ඩිසිෂන් එකේ වරදක් නැහැ. නමුත් පිතිකරුවන් විදියට ඒ ගනිපු ඩිසිෂන් එක බැක් කරගන්න බැරුව ඒක පොසිටිව් විදියට කණ්ඩායමට ගන්න බැරි නිසා තමයි වෙනත් විකල්පයක් හොයන්න හැදුවේ. නමුත් තමන් ගත්ත දෙයින් උපරිමයේ කණ්ඩායමට දෙන්න උත්සාහ කරේ නැහැ කියන හැඟීමක් දැනෙනවා. ඊට පස්සේ මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ මුලින්ම කියන්න ඕන ලැබෙන ආරංචි අනුව කුසල් මෙන්ඩිස් සහ ධනුෂ්ක සහ දික්වැල්ල තරඟ කිරීම සම්බන්ධයෙන් අවිනිශ්චිතභාවයක් තියෙනවා. මම ඒ ගැන හරියටම දන්නේ නැහැ. නමුත් එක්දින තරඟයට යනකොට කුසල් ජනිත්ගේ නායකත්වයෙන් ආරම්භක පිතිකරුවෙක් විදියට කුසල් ජනිත් ක්‍රීඩා කළ යුතුයි කියන මතේ මම ඉන්නවා. ඉතින් ඒක නිසා කුසල් ජනිත් පසුගිය T20 තරඟවලදී මොනවද ඔහුගෙන් වුණු මිස්ටේක්, ඒ වගේම එංගලන්ත පන්දු යවන්නන් ඔහුව හොඳින් පාලනය කරන්න ඔහුන් කළ දේවල් මොනවද කියන එක මම මට දැනුණු විදියට ඔයගොල්ලොත් එක්ක කතා කරන්න කැමතියි. ඉතින් මුලින්ම ගත්තොත් කුසල් ජනිත් දැවියාම් 3කදී ඔහු දැවියාම් 2ක් වාර්තා කරලා තියෙන්නේ. මිඩ් ඕෆ් කලාපයත් එක්ස්ට්‍රා කවර් කලාපයත් අතර කලාප දෙකට තමයි දැවියාම් 2ක් සිදු වෙලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව මිඩ් විකට් කලාපයට එක දැවියාමක් තියෙනවා. ඔකට ඒකෙන් තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම කුසල් ජනිත් ලකුණු ලබා ගත්තම අපි දන්නවා කුසල් ජනිත් හරි ආසයි උට විත් එක. එහෙම නැත්නම් පන්දුවේ ඉඩ එනවනම් විකට් එක දෙපැත්තට උඩින් හයියෙන් ගහන්න. හැබැයි එංගලන්ත පන්දු යවන්නන් ඒ දේ දැනගෙන කුසල් ජනිත් වැඩිපුර පන්දු සංඛ්‍යාවක් යොමු කරලා තියෙන්නේ ඔහුගේ බොඩි ලයින් එක. එහෙම නැත්නම් ඕ ස්ටම්ප් එක සහ මිල් ස්ටම්ප් එක යන ලයින් එක through. එතකොට ඒක එක ලයින් එකක් කියලා ගත්තට පස්සේ අපි ලෙන්ත් එක කියන එක හරි වැදගත්. ඒ කියන්නේ පන්දු යවන්නාගේ පන්දුව අතින් ගිලිහුණාට පස්සේ කඩුල්ලේ කොතනද පළවෙනි පාරට පිච් වෙන්නේ. ඒ පිච් වෙන හැම පන්දුවක්ම මීටර් 8ත් මීටර් 4ත් කියන දුර සීමාවේ තුල තමයි පන්දුව පතිත වෙලා තියෙන්නේ. ඒ කියන්නේ එංගලන්ත කණ්ඩායම එක්දින තරඟ වලටත් යනකොට කුසල් ජනිත් වැඩිපුර පන්දු සංඛ්‍යාවක් ඔහු ක්‍රෑම් කරන්න. එහෙම නැත්නම් අයි ලයින් එක වැහෙන්න, විත් එක එන්නේ නැති වෙන්න, ඔහුට කට් කරන්න. එහෙම නැත්නම් ඔහුගේ අත් දිගෑරලා පන්දුවට පහර දෙන්න බැරි වෙන ආකාරයට මිඩ් outside the off stump නැතුව midland off කියන ලයින් දෙකේ මීටර් 8ත් මීටර් 4ත් යන ලෙන්ත් එක භාවිතා කරයි වැඩිපුර. ඉතින් කුසල් ජනිත් පිතිකරුවෙක් විදියට තීරණය කරන්න ඕනේ ඒ වගේ උපක්‍රමයක් ඔහුම භාවිතා කරලා තියෙනවා
T20 තරඟවලදී මොකද ඔහුගේ ලකුණු ලබා ගැනීමේ percentage එක ගත්තොත් ඒ body line එකේ එහෙම නැත්නම් මම කතා කරපු line එකේ සහ length එකේ ඔහුට එකඳු boundary එකක් එහෙම නැත්නම් එකඳු 6 පහරක් හෝ 4 පහරක් ලබා ගන්න ඉඩ දීලා නැහැ. ඉතින් ඒක නිසා හොඳටම පැහැදිලි වෙනවා එංගලන්ත පන්දු යවන්න කුසල් ජනිත්ව අධ්‍යයනය කරලා තමයි තරඟයට එන්නේ. ඒක නිසා ඔහුට ඕස් ස්ටම්ප් එකෙන් පිට අවුස්සයිදී ඕස් ස්ටම්ප් පන්දු ගොඩක් අවස්ථාවක් දෙන එකක් නැහැ ඒ පැත්තේ පන්දුවට පහර දෙන්න. ඉතින් ඒ දේ T20 තරඟ තුන ඉවර වෙනකොට කුසල් ජනිත්ගේ වගකීමක් තියෙනවා ටීම් එකේ කම්පියුටර් ඇනලයිසර්ත් එක්ක එකතු වෙලා ඔහු මොනවද මම මිස් වෙච්ච බෝල මට ලකුණු ලබා ගන්න බැරි වුණේ ඇයි මොන ලයින් එකේ පන්දු වලටද එහෙනම් ඒ වගේ ලයින් එකක එක් දින තරඟයේදී හිට තරඟයේදී මට පන්දු යවයි පළවෙනි එක් දින තරඟයේදී ඒක නිසා මම ඒකට යොදා ගන්න සොලියුෂන් එක මොකක්ද තමන් ලයින් එක වෙනස් කරනවද එහෙම නැත්නම් විකට් එකෙන් චුට්ටක් ඉස්සරහා බැට් කරනවද ඒක පුහුණුකරු සහ ඔහුගේ දැනුම අනුව තමන් ප්ලෑන් එකක් හදා ගන්න ඕනේ ගේම් එක ඕගනයිස් කර ගන්න ඕනේ ඒ තැන් වලට බෝල් කරොත් මම කොහොමද එතනින් එළියට ඇවිල්ලා සිංගල් එක ලබා ගන්න කියන්නේ ඊට අමතරව ඔහුගේ ඇඟ පැත්තට වැඩිපුර බෝල් කරන නිසා තමයි ඉඩ අරගෙන ලකුණු 6ක් හෝ 4ක් ලබා ගන්න මිඩ් ඔෆ් කලාපය සහ එක්ස්ට්‍රා කලාපය වලට එල්ල කර පහරවල් උඩ පන්දු විදියට ගිහිල්ලා ඔහු දැවී ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඒක නිසා කුසල් ජනිත් මම හිතනවා එක් දින තරඟවලදී තව මීට වඩා වෙලා අරගෙන නායකත්වයේ ඉනිමක් ක්‍රීඩා කරයි පන්දු වාර 35ක් 40ක් යනකම් ලොකු විනින් එකක් ගන්න බලාපොරොත්තු වෙන්න ඕනේ. එහෙම වෙන්න නම් පන්දු 130ක් 150ක් අතර ප්‍රමාණයක් Taman තනියම පිටිකරණයේ යෙදෙන්න මනස හදා ගන්න ඕන. එහෙම හදාගත්තොත් විතරයි ලොකු විනින් එකක් බිල් කරන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා දැන් T20 වලින් ඉගෙනගෙන ඔහු ඒ දේ හරියටම කරයි කියලා පළවෙනි එක් දින තරඟයේදී. ඉතින් ඊට පස්සේ මම කතා කරන්න කැමති දසුන් ශානක ගත්තට පස්සේ අපි දැක්ක ඔහු පළවෙනි T20 තරගයේ දෙවන T20 තරගයේදී හොඳින් පිට හැසිරුවා ලකුණු 50ක් ලබා ගත්තා. හැබැයි ඊට පස්සේ එංගලන්ත පන්දු යවන්නන් ඔහුගේ වේගවත් පහරවල් කොහෙටද ගහන්නේ? මිඩ් විකට් එක පැත්තට, ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ලෙග් එක පැත්තට පව එක යූස් කරලා ගහන නිසා ඔහු ඒ පව එකෙන් එළියට අරගෙන ඊළඟ තරගයේදී ඔහුට පුළුවන් නම් ඕෆ් එකේ එහෙම නැත්නම් කෙලින් ගහන්න කියලා චැලෙන්ජ් එකක් දුන්නා. ඉතින් චැලෙන්ජ් එකේදී දසුන් ෆේල් වුණා. ඉතින් ඒක නිසා මතක තියාගන්න ඕනේ දසුන් දැන් එයාට අයිමත් එක් දින තරඟවලදී වුණත් එයාට කිසිම වෙලාවක රිසිසේ තමන්ට කැමති විදියට ලෙග් සයිඩ් එකේ පහරවල් ගහන්න ඉඩ ලබා දෙන එකක් නැහැ. මොකද ඔහුන් පුළුවන් තරම් පන්දුව ඔහුගේ ඇඟෙන් එළියට අරගෙන යයි. එතකොට මේ ක්‍රීඩා කර T20 තරඟ තුන අධ්‍යයනය කරලා තමන් තනියම ඒ ගැන ඇනලයිස් කරලා මට මෙන්න මේ ලයින් වල පන්දු යවයි. එහෙම වුණොත් මම කොහොමද ලකුණු ලබා ගන්නෙ කියන ප්ලෑන් එකක් ඕගනයිස් වීමක් වෙලා එක් දින තරඟයට ගියොත් එයාට හොඳ හැකියාවක් තියෙනවා ඉනින් එකක් බිල් කරන්න. මොකද ඔහු පෙන්නලා තියෙනවා නම්බර 6 7 8 යන ස්ථානවල ක්‍රීඩා කරලා ඔහුට කණ්ඩායම වෙනුවෙන් ලකුණු 60 70 ඉතා ඉක්මනින් සහ ටීම් එකට අවශ්‍ය විදියට වේගයෙන් ලබා දෙන්න පුළුවන් කියන එක. මොකද ඔහුට ලොකු රෝල් එකක් තියෙනවා මේ වන් ඩේ තරඟවලදී. ඉතින් ඒක නිසා මම හිතනවා දසුන් එංගලන්ත පන්දු යන්නන්ගේ ටැක්ටික්ස් එහෙම නැත්නම් තින්කින් පැටර්න් එකට දසුන්ට ප්‍රෙපෙයාර් වෙන්න වෙනවමයි එක් දින තරඟයේදී හොඳින් පන්දුවට පහර දීලා ඔහුගේ ලොකු පාරවල් කළා යන්න. ඉතින් ඒ වගේම දසුන්ට ගොඩක් වෙලාවට ඒගොල්ලෝ අවුස්සයිදී ඕස්ටම් පන්දු යවනවා හේතුව දසුන් කැමති විකට් එක කවර් කරලා ලෙග් සයිඩ් එකට ලකුණු ගහන්න. ඉතින් එයාට වැඩිපුර ලකුණු බවුන්ඩරිස් ලබා ගන්න බැරි වෙච්ච පන්දු විශාල ප්‍රමාණයක් තියෙන්නේ අවුස්සයිදී ඕස්ටම් එහෙම නැත්නම් 6 වෙනි කඩුල්ල අපි කියනවා 4th ඕස්ටම් 5th ඕස්ටම් 6th ඕස්ටම් කියලා. ඒ 6 වෙනි කඩුල්ල කෙලින් මීටර් 8ක් මීටර් 4ක් කියන ලෙන්ත් එකේ 6 වෙනි කඩුල්ල කියන ලයින් එකේ පන්දු යවලා තමයි ඔහුට 4 සහ ලකුණු ලබා ගැනීම සීමා කරගෙන තියෙන්නේ.
එක්දින තරගයට යනකොට තවත් ඒ ලයින් එකේ සහ ඒ ලෙන්ත් එකේ පන්දු වැඩිපුර ප්‍රමාණයක් යොදවයි. මොකද දසුන්ගේ වීක් පොයින්ට් එකක් විදියට ඒගොල්ලෝ ඒක අධ්‍යයනය කරලා තියෙන නිසා. ඉතින් මේ හැමදේම දසුන් ස්මාර්ට් වෙන්න ඕන. දැන් අවුරුදු 7ක විතර එක්ස්පීරියන්ස් එකක් තියෙනවා ජාත්‍යන්තර තලයේ. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එක යූස් කරලා අනිත් ෆ්‍රැන්චයිස් ක්‍රිකට් ගහපු එක්ස්පීරියන්ස් යූස් කරලා කොහොමද මම මේ මට යොදන ටැක්ටික් එකට මම කොහොමද පෙරලා ප්‍රතිචාර දක්වන්න කියන එක දසුන් අද ඉඳලා ඉගෙන ගන්න ඕන කාරණාව. ඉතින් ඒ වගේම මම ඊළඟට කතා කරන්න කැමති අවිෂ්ක ෆර්නැන්ඩෝ පසුගිය T20 ඉනින්ස් 7ම ගත්තොත් මම හිතන්නේ ලකුණු 10කට වඩා ලබා ගන්න අවස්ථාවක් හම්බෙලා නැහැ. නමුත් අපි දන්නවා 2019 ලෝක කුසලානේදී එංගලන්තයට එරෙහිව ලකුණු 49ක් ලබා ගත්තා. මම හිතන්නේ ඉතා වේගයෙන් පන්දු යවන්න පහර දීලා. ඒ කියන්නේ ඔහුට හොඳ එක්දින ඉනිම් ක්‍රීඩා කිරීමේ හැකියාවක් තියෙනවා. මම හිතනවා කුසල් ජනිත් සහ අවිෂ්ක ෆර්නැන්ඩෝ ආරම්භක පිතිකරුවන් විදියට කණ්ඩායමට එයි කියලා. ඉතින් ඒක නිසා අවිෂ්කගේ වගකීමක් තියෙනවා T20 තරඟවල උන මිස්ටේක් එක අමතක කරලා එක්දින තරඟයට යනකොට තමන් කොහොමද ලකුණු 100ව ලබා ගන්නේ 100ක් ලබා ගත්තම තියෙන සතුට අවිෂ්ක 100ක් ගහපු නිසා දන්නවා කොච්චර සතුටුද කියලා තරගයක ලකුණු 100ක් ලබා ගන්න එක. ඉතින් ඒ ලකුණු 100 ලබා ගන්න නම් වැදගත්ම කාරණාව තමයි අවිෂ්ක දැනගන්න ඕන ග්‍රවුන්ඩ් එකට ගියාට පස්සේ මේ ග්‍රවුන්ඩ් එකේ පොකට් අපි කියන පොකට් කියන්නේ දුර පැති කොතනද ළඟ පැති කොතනද මොන ඇන්ගල් එකේ බෝල් එකද මම ළඟ පැත්තට ගහන්නේ දුර පැත්තට මාව ගස්ස ගන්න හදන්නේ මොන ලෙන්ත් එකේ බෝල් කරලාද ඒ හැම දෙයක්ම ග්‍රවුන්ඩ් එකට ගියාම Tamanට හැකියාව තියෙන්න ඕන ග්‍රවුන්ඩ් එක දිහා බලලා වින්ඩ් එක හුලං හමන දිශාව බලලා මං අද මොන පැත්තටද වැඩිපුර එෆර්ට් එකක් දීලා බෝල් එකට ගහන්න ඕන ටයිම් කරන්න ඕන මොන පැත්තටද. ඉතින් ඒ වගේ ටැක්ටිකලි ග්‍රවුන්ඩ් එක ගැන අධ්‍යයනයක් ලබා ගත්තොත් හරි පහසුයි පිතිකරුවෙක් විදියට පිත්ත හසුරුවනකොට ඒ Tamanට අවශ්‍ය පොකට් එකට පන්දුව ගහන්න. මොකද හේතුව තමන් කොච්චර හොඳ පිතිකරුවෙක් වුණත් එන පන්දුවට ගහනවට වඩා අර වගේ ග්‍රවුන්ඩ් එක ගැන හුළඟ ගැන අධ්‍යයනයක් කරලා තිබුණොත් ලයින් එක කොට ලයින් එක පොඩි පැත්ත කොහෙද දුර පැත්ත කොහෙද එතකොට යට හැකියාවක් තියෙනවා දුර පැත්තට ගහන්න හදනවද එහෙම නැත්නම් AO එකේ සිංගල් එක ගහලා අයියෙන් විකට් අතර දුවලා ලකුණු අරගෙන අනිත් පැත්තෙන් කොට පැත්ත බලලා ගහනවද කියන හැඟීමක් එහෙම නැත්නම් අධ්‍යයනයක් කරගන්න පුළුවන් පෙෂේක වැටෙන වෙලාවට. ඒක නිසා හොඳට මතක තියාගන්න මම හිතන අවිෂ්ක ඒ දේ කරයි. තමන් ග්‍රවුන්ඩ් එකට ගියාම උදේ බලන්න ඕන පළවෙනිම කාරණාව අද ග්‍රවුන්ඩ් එකේ හුලම් මොන පැත්තටද? බවුන්ඩරි ලයින් එක කොට මොන පැත්තද? මම ලකුණු ගහනවා නම් ලොකු පාරක් ගන්නවා නම් මොන පැත්තටද ගන්න කියන එක හරි වැදගත් කාරණාවක්. ඉතින් ඒක නිසා මම හිතනවා අවිෂ්කටත් කුසල් ජනිත් වගේම ඔවුන් ඉඩ දෙන්නේ නැතුව ඒ කියන්නේ ඕෆ් ස්ටම්ප් එකෙන් එළිය බෝල් කරන්නේ නැතුව විකට් ටු විකට් බෝල් කරයි ගොඩක් පන්දු සංඛ්‍යාවක්. මොකද හේතුව අවිෂ්කත් කුසල් වගේම හරි කැමති විකට් එක දෙපැත්තට බැට් කරන්න. ඉතින් ඒක නිසා අවිෂ්කට වගකීමක් තියෙනවා පන්දු 100ක් 120ක් තරඟේ ක්‍රීඩා කරන්න. එහෙම වුණොත් ආරම්භක පිතිකරුවන් විදියට හොඳ සමතාවයක් දෙන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න ඕනේ පේස් එක වැඩි වෙනකොට ඔපොසිෂන් එකේ පන්දු යවන්නන් හයියෙන් බෝල් කරනකොට පිතිකරුවක වගකීම තමයි ඒ පේස් එක යූස් කරලා කොහෙටද මට සිංගල් එක ගහලා නොන් ස්ට්‍රයිකර් පැත්තට යන්න පුළුවන් වෙන්නේ. හැම පිතිකරුවෙක්ම එහෙම හිතුවොත් මම නිතරම නොන් ස්ට්‍රයිකර් පැත්තේ ඉන්න ඕනේ කියන එක. එතකොට එයා බලනවා පිතිකරණයේදී ටක් ගාලා සිංගල් එකක් අරගෙන ලූස් බෝල්ට 4 එකක් ගහලා මම කොහොමද ලකුණක් දුවලා එහා පැත්තේ මාරු වෙන්නේ කියන එක. එහෙම මාරු වෙනකොට අපේ ස්කෝර් බෝඩ් එක ටික ලකුණු එකතු වෙනවා. ඉතින් ඒක තමයි මේ වන් ඩේ ක්‍රිකට් එක ඕවර් 50ක් වුණාට පිතිකරුවන්ට ලොකු වගකීමක් තියෙනවා. කොහොමද මම සිංගල් එක අරගෙන අනිත් පැත්තට යන්නේ ලූස් බෝලයක් ආවොත් 4ක් හෝ ලකුණු 2ක් ලබා ගන්න දුරට පහර එල්ල කරන්න කියන එක. ඒකට හේතුව අපි ගාව පව හයියෙන් ගහන්න පුළුවන් පිතිකරුවන් ඉන්නවා. ඔහුන්ට අවස්ථාව හදලා දෙන්න නම් ටොප් ඕඩර් එකේ බැට්ස්මන්ලා 5 දෙනා 6 දෙනාගේ වගකීම තමයි පන්දු වාර 35ක් 40ක් යනකම් ඒගොල්ලෝ බැට් කරන එක. ඉතින් ඒක මම හිතනවා එක්දින තරඟවල ඉතා හොඳින් කරයි කියලා. ඉතින් මම හිතනවා T20 තරඟාවලිය ගත්තම මට
පිතිකරුවන් තුන්දෙනා ගැන විශේෂයෙන් කියන්න උවමනාවක් තිබුණා. ඒ වගේම මම හිතනවා එක්දින තරඟය කුසල් ජනිත්, අවිෂ්ක පනෑන්ඩු, පැතුම් නිශ්ශංක, ඒ වගේම ධනංජය සිල්වා මම හිතනවා ඩෙබියු මැච් එකක් ගහයි කියලා චරිත් අසලංක. ඒකට හේතුව තමයි චරිත් අසලංක කියන පිතිකරුවා වමතින් පිත් හසුරුවන පිතිකරුවෙක්. මම දැන් ඔහුගේ ලෙග් ස්පිනත් එක්ක අපිට මැද පෙළ වමතින් පිත් හසුරුවන පිතිකරුවෙක් නැහැ. ඉතින් ඒක නිසා මම හිතනවා අපි ගාව දික්වැල්ල ක්‍රීඩා නොකරොත් චරිත් අසලංකට ගොඩක් අවස්ථාව තියෙනවා කියලා මැද පෙළ පිතිකරුවෙක් විදියට ශ්‍රී ලංකා කණ්ඩායමේ එක් දින වරම් දිනා ගන්න මම හිතනවා ඔහු අනිවාර්යෙන් එක් දින කණ්ඩායමට එකතු වෙයි. ඔහුට සුබ පතනවා මේ අවස්ථාවේදී. ඉතින් නම්බර 5 චරිත් අසලංක ක්‍රීඩා කරොත් නම්බර 6 මම හිතනවා අනිවාර්යෙන් ධනංජය ලක්ෂාන් ක්‍රීඩා කළ යුතුයි. ඒකට හේතුව ඔහු මම කලින් කිව්වා වගේ 2023 ලෝක කුසලානේ වෙනකොට ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රිකට් එකට නැතුවම බැරි තුන් ඉරියව් ක්‍රීඩකයෙක් බවට පත් වෙන්න ලකුණු ඔහු ගාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔහු අනිවාර්යෙන් පළවෙනි තරගයේ ඉඳලා එංගලන්ත කන්ඩිෂන් එකත් එක්ක ඔහු අනිවාර්යෙන් තරඟ ඔහු ඩෙබියු එක එහෙම නැත්නම් පළවෙනි එක් දින තරඟෙට ක්‍රීඩා කරයි. ඉතින් ඒ වගේම මම හිතනවා ඔහුට පන්දු යවන්න අවස්ථාව හම්බුනොත් අලුත් පන්දුවෙන් පන්දු යැවීමේ අවස්ථාව ලබා දෙන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. ඉතින් ඒක නිසා නම්බර 6 ධනංජය ලක්ෂා, නම්බර 7 දසුන් ශානක, නම්බර 8 වනිදු හසරංග. වනිදු ගැන කිව්වොත් වනිදු අයමත් කල්පනා කරන්න ඕන දැන් වනිදුව ක්‍රීඩ් කරලා තියෙන එංගලන්ත පිතිකරුවන් ඔහුට ලකුණු 40ක් 45ක් ලබා ගත්තා කියන්නේ ඔහු වනිදුරු විකට් නොදී ඒක තමයි එංගලන්ත කණ්ඩායමට අවශ්‍ය. ඉතින් වනිදු දැනගන්න ඕන දැන් මම ඉස්සරහට ජාත්‍යන්තර තලයේ ක්‍රීඩා කරනකොට මේ වගේ හැම කෙනෙක්ම හැම කණ්ඩායමක්ම වනිදුත් එක්ක ප්ලේ කරද්දී මේ වගේ ටැක්ටික් එකක් භාවිතා කරන්න පුළුවන්. ඔහු දැන් වෙන සොලියුෂන් එකක් හොයාගන්න ඕනේ. විකට් ටේකින් ඔප්ෂන් එක භාවිතා කරන්නේ මොන විදියටද මොන වගේද මොන ෆීල්ඩ් එකකටද කියන එක. ඒක හරි වැදගත් කාරණාවක්. නැත්තම් තරඟ විකට් ටේකින් පන්දු යවන්නේ තරඟ 2 3 4ක් විකට් නැතුව යනවා කියන්නේ මොනවා හරි තින්කින් පැටර්න් එකේ තමන්ගේ විකට් ටේකින් බෝල යූස් කරන රටාවේ ඒකාකාරී බවක් තියෙනවා. ඉතින් අපි ඒකාකාරී බවෙන් මිදෙන්න තමන්ගේ යූස් කරන රටාව වෙනස් කරන්න ඕන. ඒ වගේ අධ්‍යයනය කරලා එන කණ්ඩායම් සමග. ඉතින් මම හිතනවා වනිදු ඒකට උනන්දු වෙයි. ටීම් එකේ කම්පියුටර් ඇනලයිසර් කෙනෙක් ඉන්නවා. ඒ වගේම පුහුණු කරවන්න එක කතා කරලා කොහොමද මම මේ ටැක්ටික් පාර්ට් එක මගේ ගේම් එකට දාගන්න කියන එක වනිදු තීරණය කරයි. ඊට පස්සේ වනිදුගෙන් පස්සේ මම හිතනවා දුෂ්මන්ත චමීර මේ තරගාවලි දෙකේම බංගලාදේශය ඒ වගේම එංගලන්ත T20 වලත් හොඳටම පන්දු යවන්න. ඉතින් ඕන මුලින්ම සුව පතනවා. ඒ වගේම අපි දැනගන්න ඕන දුෂ්මන්තගෙන් තමයි ශ්‍රී ලංකා පන්දු බලෑනියම රන් එකක් එහෙම නැත්නම් අපි කියනවා ඔහුව ෆලෝ කරන්න තමයි බලාගෙන ඉන්නේ. එහෙම වුණාම වෙන්නේ දුෂ්මන්තට වැඩිපුර එක්ස්ට්‍රා ප්‍රෙෂර් එකක් දෙන්න නැතුව එංගලන්ත කණ්ඩායම බලන්නේ දුෂ්මන්තට කඩළු නොදී වනිදු හසරංගට වගේම ලූස් බෝල් එකට ලකුණු ලබාගෙන දුෂ්මන්තගේ දෙන කඩළු නවත්ත ගත්තොත් ඔහු ටැක්ටිකලි ගේම් එක දිනනවා. හේතුව අපේ විකට් ටේකින් පන්දු යවන්නන් දෙන්නටම කඩළු ලබා නොදී ලකුණු 40 45 අතර ලබා ගත්තොත් පන්දු වාර 20කදී ලකුණු 90කට කිට්ටු වෙන්න ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා දුෂ්මන්ත හොඳට කල්පනා කරන්න ඕන. දැන් ඔහු ඉන්ස්විම් පන්දුව දානවා කියලා දන්නවා. ඒක නිසා ඔවුන් ඒකට ප්‍රෙපෙයාර් වෙයි. නමුත් ඉන්ස්විම් පන්දුවෙන් නොදා ඉන්න නෙමෙයි ඉන්ස්විම් පන්දුවෙන් වැඩ ගන්න අනිත් පන්දු මොන වගේද මම පිටිකරුව ටකල් කරන්නේ. ඔහුව වෙනත් මාර්ගයකට අරන් ගිහිල්ලා මගේ විකට් එකකින් ඔප්ෂන් එක යූස් කරන්නේ කොහොමද? ඒ ටැක්ටිකල් ටික භාවිතා කරන්න ඕන. ඒවා කම්බිනේෂන් අපි කියන පන්දු ආරයක පන්දු 6 කොහොමද මේ කම්බිනේෂන් එක හදාගන්නේ? ස්ලෝ බෝල් කීයක් දානවද? කොයි වෙලාවටද මම ඒක දාන්නේ? ඒක මම දැන් අපි දැක්ක T20 එකේ ස්ලෝ බෝල් එක ඉෆෙක්ටිව් වුණා බැට්ස්මන් කෙනෙක් හයියෙන් ගහන්න ඉන්නකොට. එහෙනම් මම ඒ වෙනකන් ස්ලෝ බෝල් එක හිර කරගෙන ඉන්නවද? ඒ වගේ දේවල් හරි වැදගත්. T20 තරගයක් ක්‍රීඩා කරා වගේම එක් දින තරගයකදීත් පිතිකරුවන් ගහන්න ඉන්න වෙලාවට තමන්ගේ පන්දු වාරය තුල
පන්දු 6 කොම්බිනේෂන් එක ගොඩක් වැදගත් සිටුේෂන් එකත් එක්ක චේන්ජ් කරගන්න. මම හිතන්නේ දුෂ්මන්ත දැන් ඒක හොඳටම කරන වෙලාව හොඳට කරනකොට තමයි මිස්ටේක් වෙන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා අයිමත් මැච් එකට ගියාම තමන් ප්‍රෙපෙයාර් වෙන්න පළවෙනි ඕවර් දෙක තුන ලෙෆ්ට් හෑන්ඩ් අවුට් කරන්නේ කොහොමද? රයිට් හෑන්ඩ් අවුට් කරන්නේ කොහොමද? ලකුණු නොදී බෝල් ගන්න ඕන මොන ලයින් එකේ මොන ලෙන්ත් එකේද? ඒක නිසා තමන්ගේ විකට් ටේකින් ඔප්ෂන් යූස් කරන්න කලින් එතෙන්ට අවශ්‍ය සාධක එහෙම නැත්නම් අපි කියනවා විකට් එකක් ගන්න හදන ප්‍රෙපරේෂන් එක එහෙම නැත්නම් සෙට් කරන ප්‍රතිකාරයක් සෙට් කරනවා. අන්නේ සෙටප් එක හරියට පාලනය කරගන්න ඕන. අපි මේ කතා කරන්නේ හැමදේම හරියනවා කියලා නෙමෙයි. නමුත් ඩැමේජ් එක කන්ට්‍රෝල් කරගෙන ඩැමේජ් එක නවත්තන්න බෑ පන්දු යවන්නට වෙන. නමුත් ඩැමේජ් එක කන්ට්‍රෝල් කරගෙන ඒ ඩැමේජ් එක අපි කොහොමද කණ්ඩායමේ හොඳ පැත්තට හරවගෙන හොඳින් පන්දු යවන්න කියන එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් දුෂ්මන්ත මං හිතනවා ඒ දේ හොඳට කරයි කියලා. ඒ වගේම දුෂ්මන්තත් එක්ක මම හිතනවා රමේෂ් මෙන්ඩිස් ක්‍රීඩා කරයි කියලා හේතුව ධනුෂ්ක ගුරුදර ක්‍රීඩා කරේ නැති වුණොත් අපිට ඕස්පින් පන්දු යවන්නෙක් සහ පිත්තෙන් ලකුණු ලබා ගැනීමේ හැකියාවක් තියෙන ක්‍රීඩකයෙක්. ඉතින් රමේෂ් මෙන්ඩිස් වැඩි තරග ක්‍රීඩා නොකරත් ඔහුගේ තියෙන ඇටිටියුඩ් එක ඔහුට තියෙන හැකියාව මම හිතනවා මේ තරගයේදී භාවිතා කරයි ඔහු ක්‍රීඩා කරයි කියලා මේ තරගයේ. ඊට අමතරව මම හිතනවා තවත් වේග පන්දු යවන්නෙක් විදිහට බිනර පනෑන්ඩු ක්‍රීඩා කරයි. මොකද වමතින් පන්දු යවන්නෙක් වුණාම ඒ ඇන්ගල් එක ක්‍රියේට් කරන්න පුළුවන් විදිය ගොඩක් වැදගත්. එහෙම වුණොත් හරි වෙනසක් තියෙන අපේ පන්දු බලෑනියේ. ඒ වගේම අපිට ජෙනුයින් වේග පන්දු යවන 3 දෙනෙක් ඉන්නවා. දුෂ්මන්ත, බිනර පනෑන්ඩු, ලක්ෂාන් ධනංජය ලක්ෂාන්, ඒ 3 දෙනා සමග වනිදු හසරංග, රමේෂ් මෙන්ඩිස්. ඊට අමතරව අපි ළඟ ඉන්නවා ධනංජය සිල්ලා සහ ඉතින් ඒ බැලන්ස් එකත් එක්ක මම හිතනවා හොඳ දෙයක් වෙයි කියලා පළමු එක් දින තරගයේ. අනිත් කාරණාව තමයි අපි තරගාවලියක් පෙරදුනා ශ්‍රී ලංකා කණ්ඩායම. හැබැයි ඊළඟ තරගාවලියට යනකොට අපි යන්නේ T20ත් පෙරදිලා එක් දින පරදින කණ්ඩායමක් විදිහට නෙමෙයි එක් දින තරගය දිනන්න යන්නේ. එක් දින තරගය දිනන්න නම් අපිට හම්බෙන සෙෂන්ස් පන්දු වාර 50ක් තියෙනවා. පන්දු වාර 5 සෙෂන් අපි ඒක කඩා ගන්න පන්දු වාර 5කට. ඒ වගේ සෙෂන් 10ක් තියෙනවා. අපි බලන්න ඕනේ පන්දු යවුවොත් මුලින් කොහොමද මේ සෙෂන් 10න් වැඩිපුර සංඛ්‍යාවක් අපි දිනන්නේ. සෙෂන් 7ක් 8ක් අපි දිනන්නේ කොහොමද? පිතිකරණයේ යෙදුනොත් සෙෂන් 7ක් 8ක් පිතිකරණයේ අපි දිනන්නේ කොහොමද? ඒ කියන්නේ අපි කරන මිස්ටේක් එක ඔපොසිෂන් එකට වඩා අඩුයි. එතකොට අපිට තරගය අපේ පැත්තේ තියාගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේ ටැක්ටිකලි කණ්ඩායමක් විදියට කතා බහ කරලා අදහස් හුමාරු කරගෙන කරන්න ඕන තරගාවලියක් මේක. මොකද අපි දන්නවා මේ කන්ඩිෂන් එක ලේසි නෑ අපේ ක්‍රීඩකයන්ට ලකුණු අතරට එන්න. ඉතින් මම හිතනවා එක් දින තරගාවලියේදී ඔවුන් ඒ කැපකිරීම කරලා හොඳින් ලකුණු ලබා ගනි. අනිත් කාරණාව ඔපොසිෂන් එක වීක් පොයින්ට් හොයන්න එපා. තමන්ගේ ස්ට්‍රෙන්ත් එක ට්‍රස් කරන්න. පන්දු යවන්නත් එහෙමයි පිතිකරණෙත් එහෙමයි. මගේ ස්ට්‍රෙන්ත් එක තියෙන්නේ කොතෙන්ද? එතෙන්ට පන්දුව එනකම් මම විකට් එක විසි කරන්නේ නැතුව කොහොමද ලකුණු ලබා ගන්න. මේ පන්දු යවන්නේ නම් මගේ ස්ට්‍රෙන්ත් එක මොකද්ද විකට් එකකින් මම කොහොමද ඒ ස්ට්‍රෙන්ත් එක යූස් කරන්නේ දකුණෙන් පිට හසුරුවන එක්කෙනාටත් වමතින් පිට හසුරුවන එක්කෙනාටත්. ඉතින් ඒක තමයි මම දකින ක්‍රිකට් එක. ඉතින් අපි හරි කැමති ශ්‍රී ලංකා කණ්ඩායම හොඳින් ක්‍රීඩා කරනවට. ඉතින් ඒක නිසා මම මේ වගේ දේවල් මට දැනෙච්ච දේවල් කරන්න හොඳ දේවල් කතා බහ කරන්නේ. ඕගොල්ලන්ටත් ප්‍රශ්න ඇති. මම හිතනවා ඒ ප්‍රශ්නත් මගේ channel එක through මගෙන් අහයි කියලා. ඉතින් මේ වගේම හොඳ තරගාවලියක් නිමා කරන්න, ජයග්‍රාහී තරගාවලියක් නිමා කරන්න හැකියාව ලැබෙන්න කියලා ශ්‍රී ලංකා කණ්ඩායම සුබ පතනවා. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ පැතුම් නිස්සංක මම හිතන්නේ ටෙස්ට් තරගයක් ක්‍රීඩා කරන ආකාරයට වෙලා අරගෙන නම්බර 3 පිතිකරුවෙක් විදියට වගකීම් බාර අරගෙන මම හිතන්නේ වගකීම් කියන එක ක්ලබ් මැච් එකක් ක්‍රීඩා කරත් එක් දින තරගයක් ක්‍රීඩා කරත් රට වෙනුවෙන් එකම වගකීමක් පැවරෙන්නේ. අපි දන්නවා ලෝකයේ හොඳට ක්‍රීඩා කරන රටවල් වල අංක 3 පිතිකරුවා කොච්චර වැදගත් කාර්යයක් ඉෂ්ට කරනවද කියලා තමයි කණ්ඩායම වෙනුවෙන් ඒ වගකීම පැතුම්ට කවුරු කිව්වත් නැතත් ඔහු ඒක බාර ගන්න ඕන. ඉතින් ඒක නිසා මම හිතනවා මේ හැම දෙයක්වත් එක්ක තේරීම් කමිටුවත් ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රීඩකයනුත් ඒ වගේම පුහුණුකරුවන් සහ ඒ සියලු දෙනාම හොඳ මානසිකත්වයකින් හොඳ ප්ලෑන් එකක් හදලා හොඳට ප්‍රෙපෙයාර් වෙලා පළවෙනි එක් දින තරඟට අද ක්‍රීඩා කරයි කියලා
ඉතින් ඒ වගේම මේ තරගෙන් පසු නැවතත් අපි මේ වගේම තරගය ගැන කතා බහ කරන්න අයිමත් හම්බෙමු.